ආයුබෝවන්, සුබ උදෑසනක්, good morning. ඔන්න අද කියලා දෙන්න යන්නේ උදේම උදේ පාන්දරම නැගිටලා උයන බත්. මෙන්න මේ වගේ බත් හැන්දක් අරගෙන මෙන්න මෙහෙම කෙහෙල් කොළයකට දාන්න ඕනේ. උදේම උයන බත් උණු උණුවෙන් බත්. මේ මෙහෙම බත් හැන්දක් දැම්මහම ඇති. මේක ගෙනියලා කුරුල්ලොන්ට ලේනුන්ට කන්න උඩින් ලෑල්ලක් උඩින් තියන්න ඕනේ. එතකොට ඔයාගේ හිතේ තියෙන ප්‍රාර්ථනාවන් මොනවා හරි හොඳ ප්‍රාර්ථනාවක් තියෙනවා නම් ඒවා ඉෂ්ට කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දවස් 21ක් මේක කරන්න ඕනේ උදේම නැගිටලා. අනපු බත්, ඉඳුල් වෙච්ච බත්, නරක වෙච්ච නම් දාන්න එපා. උදේම නැගිටලා උයන බත් මුදුනෙන්ම කන්න නැතුව ගිහින් දෙන්න ලේනෝ කුරුල්ලොන්ට බත් හැන්දක් වැඩි එපා. වතුරෙකුත් මතක් කරලා තියන්න. ඔයාලගේ ප්‍රාර්ථනාවන් එකින් එක ඉෂ්ට සිද්ධ වෙනවා. ඉතින් මේ කුරුළු කෙම ඔයාලත් කරලා බලන්නකෝ. ගිහින් එන්නම්.